කම්මැලි. මොනා කරන්නද කියලා හිතා ගන්නවත් බැ. ඒ මේ මොනාද මොක්කුද මන් දන්නේ කනවත් අප්පා. අම්මෝ ඉන්න බැ. කනවා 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 කනවා. ආ ආ අයියේ අයියේ අපි බයිසිකල් පදිමු. බයිසිකල්? ඔව්. ආ එක්කෝ කම්මැලි කම ඉන්න එක. හා පදිමු. බයිසිකල්නේ? ඔව්. ආ යා. පදිමුකෝ. තුන. Hi guys! ඉතින් අපි අද බයිසිකල් පදින්න තමයි යන්නේ. කාලයකට පස්සේ එළියේ අපිට වීඩියෝ එකක් ගන්න හම්බුණා. මං වැඩි එළියට ඇවිල්ලා වීඩියෝ ගන්නේ නෑ. මේ තියෙන අපේ ගෙදර බයිසිකලයක් තියෙනවා. මෙන්න මේ ලුමාලා සුපිරි බයිසිකලේ තමයි අපි ගැම්මට මේ වැඩේ කරන්න යන්නේ. ඉතින් පදින්න තමයි යන්නේ. මේ තියෙන අපේ මල්ලිගේ පරණ එක. පරණ වුණාට ඌ ගැම්මට පදිනවා යාළුවනේ. පේනවනේ. මට උගේ එකේ හුලං ගිහිල්ලා. ආ නෑ නෑ මේ චේන් එක පදා. පොඩ්ඩක් හුලං ගිහිල්ලා යනවනේ මේ පේනවනේ. හුලං ගිහිල්ලා ඒකේ. හුලං මගේ එකෙත් යාළුවනේ හුලං ගිහිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ සුපිරිම වීඩියෝ එක හද බලන්න පුළුවන්. චේන් එක පැනලා. දිගටම මාත් එක්ක සෙට් වෙලා ඉන්න බයික් වීඩියෝස්, AI videos. හරි ඒකත් අද නෑ. මගේ එක චේන් එක පැනලා. හරි යාළුවනේ අපි පොම්පේ අරන් වැඩ ටික පෙන්නන්න පොඩ්ඩක් කට් සීන් එකක් දාන්න යනවා නැත්තම් ඕගොල්ලෝ මේ හත් ඉලව්වම් බලන් ඉන්න බෑනේ යාළුවනේ. එහෙනම් අපි පොඩ්ඩි කපන පොජ්ජක් කරලා වීඩියෝ එකට සෙට් වෙමු. අනේ අපේ මල්ලි නම් පාගගෙන ගියා. ඌ චුට්ටක් දුර ගියාට පස්සේ මම යනවා. නැත්තම් පවුනේ. හරි යාළුවනේ අපිත් යනවා ගැම්මට. යාළුවනේ අපිත් යන්නේ යන්නේ. පේනවනේ ඉතින් අම්බෝ උඩින් යන්නේ. හූ. මාර විව් එකක් තියෙන පොඩ්ඩක් ඉන්න මං පෙන්නන්නම්. වෙල්යාය. කොහමද යාළුවනේ සුපිරි වෙල්යාය. බලන්නකො පිටිපස්සේ විව් එක. ඕ අපේ මල්ලි නම් පාගගෙන යනවා. මේ තියෙන අපේ බෝතලේ. හදිස්සිය වුණා බොන්නත් ඕනි නේ යාළුවනේ. ගැම්මට මේ වගේ වීඩියෝ එකක් මං කරන්න කාලෙකින් සුපිරියටම බලන්න යාළුවනේ. යන යෑම බෝධ අම්මට. ඕ හෝ හෝ. අපි හන්දියට ආවා. මේ තියෙන්නේ බෝඩ් එක. අපි තාත්තා බෝඩ් එක එක ඔයාලා බැලුවේ නැත්තම් බලන්න. හරවගමු. ගානට හරව ගන්න ඕනේ යාළුවනේ. යන් ඔයා චූටි මුලින්ම යන්න. දන්නේ නැද්ද? ඔය පොඩ පොඩ මල්ලි යනවා. ගැම්මට. ගැම්මට යාළුවනේ වේගෙන් යන්නේ. අනේ ඔය යම. ඔන්න බලන්න යාළුවනේ විව් එක. ඕ මල්ලි මයි තරගයක්. උකුසු තරගයක්. ඉතින් ගණට ගණ. බං කවුද බලමු ජයග්‍රහණය කරන්න කියලා. ඕ මල්ලිත් යනවා ගේමට. මමත් ගේමට ආවා. ඔව් මම හෝ මම ජයග්‍රහණය කරනවා යාළුවනේ අප. ගැම්මට දින්න යාළුවනේ. ඉතින් අපි බයිසිකල් පැද්දා ඔයගොල්ලෝ පේනවා ඇති. ඉතින් මම තමයි මේක දින්නේ. ඔයගොල්ලන්ට මං බයිසිකල් පදිද්දි ෆීලිං එක දැනෙනවා ඇති. ඉතින් තවත් අපි අලුත් වීඩියෝ ගේනවා, එක්සර්සයිස් වීඩියෝස්. ඒවල බලන්න රැඳිලා ඉන්න. මං හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අලුත්ම වෙනසක් වෙයි කියලා. ඉතින් ඒ අය වීඩියෝස්, බයික් වීඩියෝස් ඒ වගේ ඒවත් දානවා. ඒව ඕන නම් කමෙන්ට් කරන්න අනිවාර්යයෙන්ම. අපි සෙල්ලම් කරලා ඉන්න දැන් ගේ හදුවටත් යන්න ඕනි. ඔයගොල්ලන්ට පුදුම ඇති මේ අපි එළිය වීඩියෝ එකක් මං දාන්නේ නෑ. ඉතින් වීඩියෝ දෙකක් අද දවසේ වැටේ. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. පත්තරේ විස්තරේ වීඩියෝ එකෙන් හම්බ වෙන තුරු ඕගොල්ලන්ට සුබ දවසක්. බයි බයි. Subscribe කරලා like කරන්න හොඳේ. හරිද? නැත්තම් දන්නවනේ..